පෙන්නුම් කරත් තවමත් පිටියේ තරගය වෙනස් කරමින් මේ පන්දු හතර අවසන් පන්දු හතර තුල තමන්ගේ පිටිකරණය හරියාකාරව යෙදමින් සැබවින්ම තරගය වෙනස් කරමු. යන්න වේගවත් පහරකට පිටිය තුල වේගෙන් ගහන්න ඕන මොහොතක් තුල වෙනස් සුමුදු පැතුම් දැන් පිටියෙන් ගෙන්න පන්දු එදව් කිය දැන් නම් වේගය උපරිම එකතු කරන්න උපරිම වේග දුවන්න වෙන්න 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 මීදුම් හිමේ දුවන්න වෙන දෙයක් වෙන්න පිටිය තුල ඔබේ ධාවනය ඔබේ හැකියාව වෙන්න මීදුම් හිමේ මේ තමයි මීදුම් හිමේ පිටිය දුවලා ගත්ත ලකුණක්. ආදරණීය මීදුම් හිමේ වටින ලකුණක් පිටිය එකතු කරනවා. ඒ සුමුදු පැතුම් වෙනුවෙන් සැබවින්ම පැතුම් ඉටු කරගෙන ඉන්න පුළුවන් පහරක් බවට පත් වෙදී අන්තිම පන්දු තුනේ සුමුදු පැතුම් වේගෙන් ගහන්න මේ තුනට තුනක් දැන් ලකුණු චාන්ස් එකත් එක්ක ඔබ වේගෙන් ගහන්නට ඕන. ඔබට හැකෙන දේ ඔබ කරන්න පිටියේ ඕක් එක ලෙග් එක වගේම මේ පිටියේ ඊයේ දිනේත් අපි දැක්කා මුහුණ හරහා මුහුණ දෙන්න ක්‍රීඩා පිටියේ පන්දු පහරවල් ක්‍රීඩකයෙකු මඬලා පෙන්නනවා මේ අවස්ථාව නිසා ඔබට හැකෙන ලෙස ඔබට හිතෙන දේ ඔබට රිචි දේ ඔබේ පහරට ඔබ යන්න මේ පිටිය තුළ ඒ වාසිය.